ඔබ පවුලේ අය සමග ආහාර ගනිමින් ඉන්න වෙලාවක යාළුවෝ එක්ක එළියට ගිහින් ඉන්න වෙලාවක එහෙමත් නැත්නම් පෙම්වතා හෝ පෙම්වතිය එක්ක කොෆි එකක් බොන්න ගිහින් ඉන්න වෙලාවක එක පාරටම මහා සයිරන් හඬක් එක්ක නිවේදනයක් එනවා ඒත් එක්කම නිවුස් ඇලර්ට්ස් වලින් වාගේ ෆෝන් එක පිරෙන්න ගන්නවා මේ මොහොතේදී ලංකාව දෙසට නැෂ්ටික මිසයිල් ඇප් පැමිණෙමින් තිබේ වහම ආරක්ෂිත තැනකට යමුවන්න කියලා එක පාරටම ඔයාට මේ වගේ අනතුරු ඇඟවීමක් ආවොත් ඔයා මොකද කරන්නේ इति नष्टिक बोम्बेकिंग कोहमनाम केला बेरे नद नेद अद अभी कथा करूं मे वीडियो के नष्टिक प्रहारे की बेरे ने कोहमद केला नष्टिक बोम्बे क्यों हम अभी हेमोगे मो ओलु मेवन चित्र तीनम अभी हेमो मदन नवा एक कोच्चर भयानक द कीला इत ऐतत्तम नष्टिक बोम्बे कट करण पुलवां हानिय ओब हितांग इन्नवटत् वडा सैहिन प्रमाणेकिन वैडी लोक इतिहासे तुल युद्ध के दी नष्टिक बोम्ब भाविता वेला तीन्ने दिपारय ए अपि कवरुत् होंदिम्म दन्न हिरोशिमा हा नागसाकी प्रहार दित्वय नष्टिक बोम्बे क भयानकम गन अवबोधयक् गन्न ए प्रहार देक होंदटम प्रमाणवत् मुकद हिरोशिमा नगरेट दंपु लिटिल बॉय बोम्बे मियगिय संख्याव 80 दहसकटत् अधिकयि क्षणेकिन असुदासक जीवित सह वर्ग किलोमीटर दुनक नगर धूविलकन विनाश कर लान लिटिल बोईट पुलवांगनवा पिपर मुन उष्णत्व इरी उष्णत्व सामानुना तम वार्तावल संधान वेन्े सह ए विकिरणवलिंग अतिवन हानियन सह पशु मेघिय गणन तव दस दहस गण बव पेवसेनवा नमुत धन्यवाद हिरोशिमा पिपिरुमेन किलोमीटर तुनक पमनक दुरी हिटपु जपान जाति सुमो यमगुची मे प्रहारेन दिविगलवागत बव तुवाल सह तावकालिक अंधभावे कुणत ओहु नष्टिक प्रहारे किन दिविगलवागन समत्वेनवा ओगे कथा वितने नवती नेतने इट दवस तुनकट पासे नागसाकी वलट फैटमैन बोम्बे दादी यमगुची हिटिये कोहे कीलद हितने ओहु एवले हिटिये नागसाकी वल एवगेम ओहु ए देवनी नष्टिक बोम्बेनु दिवि गलवा गन्न समत् वेनवा नष्टिक बोम्ब एहमन नत्तम परमाणु बोम्ब देककिम्म दिवि गलवा गन्न ओहुट पुलुवां वेनवा एवगेम तमै अच्चर विनाशयक् वेलत हिरोशिमा वल 71 कुत नागसाकी वल 76 कुत जनताव मे बोम्ब वलिन जीविते बेर गन्न समत् वेनवा उंट पुलुवन्न अपिट कोच्चर पुलुवन् वेन्न ओनद नेद हबै मेतनदी मतक तियागन्न अवश्य तव कारणावक् तियेनवा ए मोकद्द कियनवन एदा जपानेट दापु नष्टिक बोम्ब नेवेयि देन् नम् तियेन्ने देन् तियेन नष्टिक बोम्ब ए दित्वेट वडा सैहेन दिवुनु वेला तियेनवा सह विनाशकारी वेला तियेनवा उदाहरणयक् विदिहट 1961 दी रुसियावे निष्पादने करपु लव एदा मेदा तुर बलवत्म परमाणु बोम्बे वेन सार बोम्बेट किलोमीटर 100 कैतिंग इन्न केनेक्टत पिलिस्सुन तुवाल देन्न पुलुवन् मट्टमे विशाल बलयक् तिबुना हबै कोहोम उनत् विद्युतुन् कियन विदिहट अपिट कवदाम हरि दवसक परमाणु बोम्बेकट मुहुण देन्न उनोत् गोडक् वेलावट ए बोम्बे किलोटोन 10ක हिरोशिमा बोम्बेट समान बोम्बेयक् वीमे हकियाव गोडक् वेडि परमाणु बोम्बेयक् एहमत् नत्तम् नष्टिक बोम्बेयक् पुपुरा यद्दि वेन्ने मोनवद कियला दनगन्न एकत् मे विलेदि इता वेदगत् नष्टिक बोम्बेकिन् दरुणु उष्णत्वय पीडन तरंग सह अहितकर विकिरण निकुत् वेनवा कलिन् किव्वा वगेम विशाल बोम्ब विशाल प्रदेशयक् आवरणय करनवा हबै आवरणय करन प्रदेशय विशाल उना कियला बोम्बे प्रबलत्वय वेडि वेन्ने नै යම් බෝම්බයකට වඩා දහස් ගුණයක ප්‍රබලත්වයෙන් වැඩි වෙනත් බෝම්බයක් පුපුරා යෑමේදී එය අනෙක් බෝම්බයට වඩා දහස් ගුණයක් විශාල ප්‍රදේශයක පැතිර යන්නේත් නැහැ. ප්‍රවීණ සාමාන්‍යයෙන් වැඩි අවධානයක් යොමු කරලා තියෙන්නේ කිලෝටොන් 10ක් විශාල පිපුරුමක් ඇති කරන බෝම්බ වලට. එතකොට එවැනි බෝම්බයක ගිනි බෝලය මීටර් 200ක පමණ වට ප්‍රමාණයක විසිර පැවතී යනවා. ඒ තුල තිබෙන ඕනෑම දෙයක් අලුතු විලි කරලා දාන්න මේ බෝම්බේට බලයක් තියෙනවා. පිපුරුමින් ඇතිවන කම්පනවල බලපෑම මීටර් 400ක් දක්වා ගමන් කරන්නේ දරුණු සුළඟක් එක්ක ගොඩනැගිලි පවා විනාශ කරමි. එවායේ කෑලි වැඩි මිනිසුන් මිය යෑමටත් ඉහළ සම්භාවිතාවක් තියෙනවා. කොටිම බෝම්බේ පිපුරුණු තැන ඉඳන් කිලෝමීටර් 1.25ක් දක්වා සිටින අයෙක් ඕනෑම අවස්ථාවක මරණයට පත් වීමට මෙහිදී අවස්ථාව තිබෙනවා. किलोमीटर 1.4කට එහා පැත්තේ ඉන්න අය මරණයෙන් බේරුණත් ඔවුන් පිලිසුන් තුවාලවලින් නම් බේරෙන්නේ නැහැ.
ඒ විතරක් නෙවෙයි පිපුරුම අවසන් වුණා කියලා ඒ අවට සිටින අයගේ ජීවිත ආරක්ෂාව සම්පූර්ණයෙන්ම තහවුරු වෙන්නේ නැහැ. මොකද පිපිරීම එක්ක අහසට නැගුණු ගොඩ නැගිලි කොටස් දූවිලි ආදී ඉන්පසු වේගයෙන් පහළට එන්න ගන්නවා. ඒ වගේම තමයි නැෂ්ටික ප්‍රහාරයකට පස්සේ නිකුත් කරන අහිතකර විකිරණ වලට යොමු වීම නිසා විවිධ ලෙඩ රෝග වලට මුහුණ දෙන්නත් ඒ අයට සිද්ධ වෙනවා. ඉතින් මෙච්චර භයානක නැෂ්ටික බෝම්බයකින් කෙනෙක් බේරෙන්නේ කොහොමද? නැෂ්ටික ප්‍රහාරයක් එල්ලුණු ගමන්ම එන විශාල ආලෝකයට ක්ෂණිකව ප්‍රතිචාර දැක්වීම මෙහිදී ගොඩක් වැදගත්. කොලොම්බියා විශ්වවිද්‍යාලයේ විවසන වලට මුහුණ දීම සඳහා ඇති ජාතික මධ්‍යස්ථානයේ ආචාර්ය ජෙෆ් ස්ලෙගල් මිච් සහ විකිරණ සම්බන්ධ විශේෂඥයෙක් වන බ්‍රූක් බඩ්මියර් කියන විදිහට කම්පනයෙන් බේරීම සඳහා ශක්තිමත් ආවරණයක් පිටුපසට යෑම ඉතාමත් වැදගත්. ඒක ප්‍රමාණවත් නොවෙනවා වෙන්නත් පුළුවන්. ඒත් කලින් කියපු යමගුචි කම්පන තරංග වලට අහු වෙලා එහෙට මෙහෙට විසිනෙමින් ඉද්දී ආවරණයක් හොයා ගැනීම නිසා තමයි ඔහු අන්තිමටම ජීවිතය ගලවාගෙන තියෙන්නේ. ඉතින් කොහොමෙන් කොහොමෙන් හරි මේ විදිහට ආවරණයක් හොයාගත්තට පස්සේ තියෙන ඊළඟ අභියෝගය තමයි මේ උඩින් වැටෙන කෑලි බෑලි වලින් ආරක්ෂා වෙන එක. මොකද මේ කුඩා කුඩා කැබලි දැන් අධික විකිරණශීලීතාවයකින් යුක්ත වන නිසා. ඒක නිසා යට වෙලා මැරෙන එකට අමතරව ඒ කුඩා අංශු ආශ්වාස වීම නිසාත් මේ යන්නට අවස්ථාව තිබෙනවා. මේකට තියෙන හොඳම විසඳුම කොමාරි ගොඩ නැගිල්ලක් ඇතුළට යන එක. උඩම තට්ටුවලට නොගිහින් වැටෙන කුඩා කැබලි වලින් ආරක්ෂා වීමට ශක්තිමත් ගොඩ නැගිල්ලක් තුල හිටියොත් ජීවිතය ගැන යම් බලාපොරොත්තුවක් තියාගන්න හැකියාව ලැබෙවි. බැරි වෙලාවත් එහෙම ඇතුළක් හොයාගන්න බැරි වුණොත් ඉක්මනින්ම ඔබේ මුව සහ නාසය ආවරණය කරගෙන පසුව අද්දක සෝදලා හැඳ සිටි ඇඳුම් විසික් කරලා හොඳින් සිර හොදා පිරිසිදු කරගන්නත් ඕන. පිපුරුම් වෙලා මිනිත්තු කිහිපයක් ඇතුළත විකිරණශීලී සුන්බුන් ඉහළට උරාගෙන අහසේ හත්තක හැඩයට වලාකුලක් නිර්මාණය වෙනවා. මේවා නැවතත් පොළොවට වැටෙන්න ගන්න කලින් කොහොමරි ආවරණයක් හොයාගන්න කියලයි විද්වතුන් අවවාද කරන්නේ. ඒකට ඔයාට ලැබෙනවා විනාඩි 10ත් 20ත් අතර කාලයක්. මොකද සාමාන්‍යයෙන් බෝම්බේ පිපිරිලා විනාඩි 10කින් 20කින් වගේ තමා නැවතත් ඒ උඩ ගියපු දේවල් බිම වැටෙන්න පටන් ගන්නෙ. බෝම්බේ ආලෝකය නිසා මොහොතකට ඇස් නිලංකාර වුණත් විනාඩි 2-3කින් ඒක ඇරලා යනවා. ඒක නිසා ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. ඉක්මනින් කොහොම හරි කරලා ගඩොලින් හතපු ශක්තිමත් ගොඩ නැගිල්ලක් ඇතුළට යන එක තමයි ඔබට තියෙන හොඳම විකල්පය. පිපිරුමෙන් පසුව එන අහිතකර විකිරණ වලින් බේරෙන එක තමයි මීළඟට අපහසුම දේ. සාමාන්‍යයෙන් මේ විකිරණ මට්ටම පැය 24කින් අඩු වෙන නිසා කෝකටත් කියලා පැය 48ක්ම අදාළ ස්ථානයෙන් පුළුවන් තරම් ඈතකින් හෝ වටේටම සීල් කරපු තැනක් ඇතුළට වෙලා ඉන්න එක ඇඟට ගුණයි. නැෂ්ටික බෝම්බ භයානකයි කියන එක අනිවාර්ය කාරණාවක්. ඒත් හරියට බුද්ධිමත්ව හිතලා ඉක්මනින්ම වැඩ කළොත් නැෂ්ටික බෝම්බයකින් වුණත් බේරෙන එක කරන්න බැරි වැඩක් නන් නෙවෙයි.